හරි අද අපි කතා කරමු කොහොමද ඔයාගේ Android phone එක Android Studio එකට connect කරගන්නේ කියලා. හරි මුලින්ම ඔයා phone එකේ setting open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ phone එකේ developer option tab එක enable කරගන්න ඕනේ. ඒක කරන්න ඔයාගේ phone එකේ about phone එකට තියෙනවා build number කියලා එකක්. ඒක උඩ 7 පාරක් click කරන්න ඕනේ. මගේ phone එක ටිකක් පරණ නිසා මගේ තියෙන්නේ version number එකක්. එතකොට මේ version number එකට 7 පාරක් click කරාට පස්සේ මගේ developer option enable වෙනවා. හරි. එතකොට දැනටමත් මම මගේ developer option tab එක enable කරලා තියෙන්නේ. ඒ හින්දා මම additional setting යත්තේ developer option කියන එකට යනවා. හරි මම මේක දෙන්නම්. හරි දැන් මෙතන තියෙනවා developer option කියන ටික් එක on කරලා තියෙන්නේ. ඒ වගේම USB debugging කියන ටික් එකද enable කරන්න. හරි ඊට පස්සේ ඔයාගේ phone එක PC එකට plug කරන්න. plug කරාට පස්සේ ඔයාගේ Android Studio එකේ මෙන්න මේ ආකාරයට ඔයාගේ phone එකේ නමින් මෙන්න මෙතන display වෙයි. හරි ඔය විදිහට තමයි ඔයාගේ Android phone එක Android Studio එකට connect කරගන්නේ. එහෙනම් රැඳිලා ඉන්න channel එකත් එක්ක අපි ඉස්සරහට Android Studio පිළිබඳ කතා කරමු.